ඔයා Photoshop application එකේ සිංහලෙන් type කරද්දී මෙන්න මේ වගේ ප්‍රශ්න ආවද? එහෙනම් එහෙම කරන්න. ඉතින් ඔයාලගේ Photoshop application එකේ සිංහලෙන් type කරන්න යද්දී මෙන්න මේ වගේ ගැටලු වෙන්න හේතුව වෙන්නේ ඔයාලගේ Photoshop application එකේ මෙන්න මේ Middle Eastern features කියන feature එක disable වෙලා තියෙන එක. ඉතින් මෙන්න මේ Middle Eastern features කියන option එක enable කරගත්තොත් ඔයාලට පුළුවන් ඔයාලගේ Photoshop application එකේ සිංහල type කරද්දී එන මෙන්න මේ වගේ issues නැති කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මගේ Photoshop application එකේ මෙන්න මේ Middle Eastern features කියන option එක disable වෙලා තියෙන හැටි ඔයාලා මුලින්ම ඔයාලගේ Photoshop application එකේ මෙන්න මේ move tool එක select කරලා ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙන්න මේ type කියන tab එකට. ඊට පස්සේ මේ type කියන tab එකෙන් මෙන්න මේ language options කියන option එක select කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ විදියට ඔයාලගේ Middle Eastern features කියන feature එක disable වෙලා තියෙනවා. ඉතින් මම ඊළඟට ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ feature එක enable කරන්න කියලා. ඔයාලා මුලින්ම කරන්න ඕනේ නැවතත් ඔයාලගේ Photoshop application එකේ මෙන්න මේ move tool එක select කරලා ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙන්න මෙතනින් edit ඊට පස්සේ මෙන්න මෙතනින් preferences ඊට පස්සේ මෙන්න මෙතනින් general ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ general window එක open වෙනවා. ඔයාලා මේකෙන් select කරගන්න ඕනේ මෙන්න මේ type කියන option එක. ඊට පස්සේ ඔයාලා locate කරගන්න ඕනේ මෙන්න මේ choose text engine options කියන option එක. ඒක යටතේ ඔයාලා තෝරගන්න ඕනේ මෙන්න මේ world ready layout කියන option එක. ඔයාලා මෙන්න මේ radio button එක select කරන්න. සමහර Photoshop application වල මෙන්න මේ world ready layout කියන option එක නැහැ. ඒ වෙනුවට තියෙන්නේ Middle Eastern and South Asian කියන option එක. ඔයාලගේ Photoshop application එකේ අන්න ඒ විදිහට option එක තියෙනවා නම් ඔයාලා select කරන්න ඕන අන්න ඒ Middle Eastern and South Asian කියන option එක. ඔයාලා අන්න ඒ විදිහට ඒ option එක select කරලා මෙන්න මේ විදිහට okay කරන්න. හරි. අපි අපේ setting එක හදාගෙන ඉවරයි. අපි දැන් ගිහලා බලමු අපේ අර Middle Eastern features කියන option එක enable වෙලාද කියලා. ඉතින් ඔයාලට පේනවා තාමත් අපේ option එක enable වෙලා නැහැ. ඉතින් ඔයාලා මේකට කරන්න ඕනේ ඔයාලගේ application එක නැවතත් restart කරන එක. මම මෙන්න මේ විදිහට මගේ application එක close කරලා නැවතත් මෙන්න මේ විදිහට Photoshop launch කරනවා. මම මෙන්න මේ විදිහට අලුත් document එකක් මේ විදිහට open කරනවා. මොකද නැත්නම් අපිට workspace එකක් නැතුව අපේ option එක enable වෙලාද කියලා බලා ගන්න විදියක් නැහැ. හරි මම මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙතන මේ type කියන tab එකේ language options කියන section එකට යනවා. ඔව් ඔයාලට පේනවා අපේ Middle Eastern features කියන feature එක enable වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් මේ feature එක මෙන්න මේ විදිහට select කරලා enable කරගන්න. හරි අපි දැන් බලමු අපේ සිංහල typing issue එක හරි ගිහිල්ලාද කියලා. මම මෙන්න මේ විදිහට සිංහලෙන් type කරනවා. ඔව් ඔයාලට පේනවා අපේ අර කලින් තිබුණු සිංහල typing issue එක මෙන්න මේ විදිහට නිවැරදි වෙලා තියෙනවා. දැන් අපිට පුළුවන් බොහොම නිවැරදිව අපේ Photoshop application එකේ සිංහල type කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකත් ප්‍රයෝජනවත් වෙයි කියලා. වෙනද වගේ මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝස් release වෙන ගමන් ඔයාලට notification message එකක් එවි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහින් යන්නම්. බොහොම ස්තුතියි.